Hi sir. Good morning sir. මම සේප්පු නිෂ්පාදනය කරන ආයතනයකින්. මේ දවස්වල අපි රිසර්ච් එකක් කරගෙන යනවා. ඒ රිසර්ච් එකට සම්බන්ධ වෙන අයට අපි තීරණය කරලා තියෙනවා නොමිලේ සේප්පුවක් දෙන්න. සර් කැමති නම් සර්ට පුළුවන් මේ රිසර්ච් එකට සම්බන්ධ වෙන්න. සේප්පුවක්? මං කැමතියි. හරි. මට සර්ගේ නම කියන්නකෝ. කවි. කවි සර් මට කියන්නකෝ සර් අත්තරන් එහෙම පාවිච්චි කරනවද? පාවිච්චි කරනවා නම් පවුම් කීයක් වගේ තියෙනවද? පවුම් පහක්? නෑ නෑ නෑ. පහයි තුන් කාලක් තියෙනවා. පහයි තුන් කාලක්. හරි. මට දැන් සර් කියන්නකෝ සර් දැනට රත්තරන් තියලා තියෙන්නේ කොහෙද කියලා? ඒ රත්තරන් ආරක්ෂා කරගන්න සර් දැනට යොදලා තියෙන උපක්‍රම මොනවද? අයියෝ මම හොඳ ආරක්ෂිත තැනක තියලා තියෙන්නේ. අන්න අතන. මේ තියෙන්නේ. මේකට නම් ආරක්ෂාව හොඳට මදි සර්. මං හිතන්නේ සර්ට අපි නොමිලේ ලබා දෙන සේප්පුව නම් ගොඩක් වටී වගේ. මං හරි ගෙදරටනේ ඇවිල්ලා තියෙන්නේ. ඒකනේ. නොමිලේ සේප්පුවක් ලබා ගැනීමට සම්පූර්ණ කළ යුතු ප්‍රශ්න ටික සේරම ඉවරයි සර්. අම්මෝ මේ දවස්වල පුදුම රස්නයක් නේද තියෙන්නේ සර්. මට වතුර වීදුරුවක් ගන්න පුළුවන්ද? අයියෝ දෙන්නම්කෝ නංගි. ඕක මොකද්ද? නංගි මට තප්පරයක් දෙනවද? තව කවුරු හරි ඇවිල්ලාද කොහෙද? ආයෙ මොනවා හරි නොමිලේ දෙන්නද දන්නේ නෑනේ. කවුද? මම රහස් පොලිස් පරීක්ෂිකා නයනතාරා. අපරාධ රැසකට සම්බන්ධ අපරාධකාරියක් මේ ප්‍රදේශයේ සැරිසරනවා කියලා මට වාර්තා වෙලා තියෙනවා. මෙයාව දැකලා තියෙනවද? ඔව්. කොහෙදිද? මෙහෙදි. මගේ පවුන් දෙකයි සෝෆා එකයි ඔක්කොම ගෙනිහිල්ලා. ආ පවුන් දෙකක්? ඔයා කිව්වේ පවුන් පහයි තුන් කාලක් තියෙනවා කියලා. එතකොට කො ඉතුරු ටික? ඒවා මගේ සාක්කුවේ. අයියෝ මගේ පවුන් දෙක. ඈ පොඩ්ඩක් ඉන්න. මෙයා කොහොමද දන්නේ මට පවුන් පහයි තුන් කාලක් තිබුණා කියලා?